වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝයක් තමයි අරගෙන ආවෙත් තියෙන්නේ. ඉතින් අපිට මේ දවස්වල ඒ වගේම ජීවිතේ හැමදාකටම පිරිමැස්ම කියන එක පිරිමහගෙන කනවා බොනවා කියන එක ගොඩාක් වැදගත්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ගෘහණියන් විදියට අපි කොහොමද පිරිමැස්මෙන් ආහාර පාන සකස් කරගන්නේ වගේම අපි සතිය පුරාවටම පෝෂ්‍යදායී ඒ වගේම රසවත් ආහාර වේලා පිළියෙල කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඔයාලට අද කතා කරන්නේ එක උපක්‍රමයක් ගැන. අපි සාමාන්‍යයෙන් සතියකට ගෙදරට අවශ්‍ය වෙන එළවලු එක දවසක තමයි ගේන්නේ සාමාන්‍යයෙන් 3-4ක්. එහෙම නැත්නම් 7-8ක් ගෙනත් ඉන්නවා. ඉතින් මම කියන්නේ අපි එහෙම එකපාර එළවලු ගෙදර ගෙනාවට පස්සේ හැම එළවලුවෙම ග්‍රෑම් 500 ගාන ගේනවා නම් ඒ 500ම එකපාර උයන්නේ නැතුව අඩුම තරමේ ග්‍රෑම් 50ක් ග්‍රෑම් 100ක් ඒ පුළුවන් දේවල් වලින් පුළුවන් විදිහට ටික ටික ඉතිරි කරන්න එකපාර එක වේලකට ඔක්කොම උයන්නේ නැතුව එතකොට අපිට පුළුවන් අපි ගෙනාපු එළවලු ඒ සතියේ ඉවරනාට පස්සේ ඉතිරි කරගත්ත එළවලු කෑලි වලින් තවත් සලාදයක් ඒ වගේම ව්‍යංජනයක් හදාගෙන කන්න. එතකොට අපි එළවලු ගේන්න අවශ්‍ය දවස් කීපයකින් පහු කරගන්න පුළුවන්. ඒ වගේම සතියේ මැද අපේ එළවලු ඉවර වුණොත් ඒ තියෙන එළවලු කෑලි එකතු කරලා කරි එකක් හදාගෙන කන්න පුළුවන් රසට. ඒ වගේම හාල් මැස්සු ග්‍රෑම් 250ක් ගෙනවොත් මේ වගේ හාල් මැස්සු ග්‍රෑම් 30ක් වගේ ඉතිරි කරගන්න. පරිප්පු මිටක් ඒ කියන්නේ ග්‍රෑම් 39ක් 40ක් වගේ ඉතිරි කරගන්න. අපිට එහෙම ඉතිරි කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති අපේ විදිහට ඉතිරි කරගත්ත එළවලු කීපයක් එකතු කරලා ග්‍රෑම් 500ක එහෙම නැත්නම් ග්‍රෑම් 300ක 400ක වගේ ව්‍යංජනයක් අපිට හදාගන්න පුළුවන් කියලා. ඉතින් මේ ක්‍රමය ඕගොල්ලෝ ගොඩක් දිනෙකට මේ දවස්වල නම් ගොඩක් වැදගත්. මොකද මේ දවස්වල රටේ එළවලු හිගයි, ඒ වගේම මිල වැඩි, සමහර අයගේ ආදායම අඩුයි. ඉතින් මේ වගේ පිරිමැස්මෙන් ඉතිරි කරන් කෑවොත් අපිට තව දවස් 7ක් හරි වැඩිපුර රසට පෝෂ්‍යදායීව කන්න පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් පෙන්නන්න යන්නේ මම ඒ විදිහට ඉතිරි කරගත්ත එළවලු කීපයක් එකතු කරලා කරි වර්ග 3ක් සහ සලාදයක් හදාගන්න විදිහ. මෙතන මම ගෝවා, කැරට් සහ බෝන්ච් එක දාලා එක් කරියක් හදනවා. ඉතින් ඔයාලට මේකට තව රතු වල දාන්න පුළුවන්, ඊට අමතරව අල දාන්න පුළුවන්, ඒ වගේ දේවල් දාන්න පුළුවන්. ඊළඟට මෑකරල් මේ අලගෙඩියෙන් භාගයක් සහ හාල් මැස්ස දාලා එක කරියක් හදනවා. ඉතින් මේකට තව කොස් ඇට, ඒ වගේ දේවල් දාලා වැඩි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඊළඟට පරිප්පු රතු වල අලගෙඩියේ ඉතිරි භාගය ඒ ටික දාලා එක කරියක් හදාගන්නවා. ඊළඟට පොඩි තක්කලි ගෙඩියක්, ලෝණු ගස් කීපයක්, ඒ වගේම බණ්ඩක් ටික දාලා රසවත් සලාදයක් හදාගන්නවා. මේ තියෙන කඩාගත්ත මෑකරල් ටික අලගෙඩියේ භාගය. ඊළඟට මෙතන තියෙනවා හාල් මැස්සු ග්‍රෑම් 30ක්. ඊට අමතරව මිරිස් කරල් ටිකක් කපාගෙන තියෙනවා, ලෝණු තියෙනවා, කරපිංචා තියෙනවා. ඊළඟට මෑකරල් එකට කහ මිරිස් කරි පවුඩර්, ඒ වගේම ලුණු දාලා මිශ්‍ර කරගන්නවා. ඉතින් මේ කරි සාර්ග ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් හදන ක්‍රමයට හදාගන්න මම ගොඩාක් සිම්පල් විදිහට හදන්නේ. මොකද මේ දවස්වල ගෙවල් වල 3-5 ඒ දේවලුත් ගොඩක් අඩුයි. ඒ නිසා ඊළඟට මම පොට්ටයකට මේ වගේ තෙල් ටිකක් දාලා හාල් මැස්ස ටික මුලින්ම බැද ගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන අතපා subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. හාල් මැස්ස මේ වගේ යාන්තම් රන් පාටක් එන්නේ බැදුනාට පස්සේ මම ඒකට ලුණු අමුයිරිස් ඒ වගේම කරපිංචා දාලා හොඳින් මිශ්‍ර කරලා චුට්ටක් බැදෙන්න තවත් ඉඩ හරිනවා. ඊළඟට මම මේකට මෑකරල් සහ අල ටික දාගන්නවා. ඉතින් ඔයාලට මේකට ඕන රටල තියෙනවා නම් රටල, ඒ වගේම කොස් ඇට තියෙනවා නම් කොස් ඇට, ඒ වගේ දේවල් තව එකතු කරන්න පුළුවන්. අල සහ මෑකරල් ටිකත් යාන්තමින් තෙල්ලෙන් ඉදෙන්න ඉඩ දීලා ඊළඟට මම මේකට පොල් කිරි චුට්ටක් දාගන්නවා. ඔයාලට පොල් කිරි වෙනුවට වතුර දාලත් මේක හදාගන්න පුළුවන්. එහෙමත් රසයි. ඊළඟට පොල් කිරි ටික නටද්දි මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා මේක උඩින් යාන්තමින් වහලා ඉදෙන්න ඉඩ හරිනවා. ඒ අතර වරින් වර මේක ඇරලා මේ විදිහට හොඳින් හැඳි ගන්න. ඊළඟට මෙතන තියෙනවා බෝන්චි සහ කැරට් ටික හොඳින් කපාගෙන ඒක මේ වගේ පොට් එකකට දාගන්නවා. ඔයගොල්ලන්ට බෝන්චි කැරට් මේකට තව ලුණු කොළ ඊට අමතරව අලගෙඩියක් ඒ වගේ දේවල් එකතු කරන්නත් පුළුවන්. ඊළඟට හිණිට කපාගත්ත ගෝවා ටිකත් එකතු කරනවා. මේකට සාමාන්‍ය කරියකට වගේම රම්පේ කරපිංචා අමු මිරිස් ලුණු ඒ වගේම කහ කුඩු මිරිස් කුඩු කරි පවුඩර් ඊට අමතරව ලුණු ඒ වගේම උළු හල් ටිකකුත් දානවා මේකට. ඒ වගේ දේවල් දාගෙන මේකත් තෙලෙන් උයා ගන්න පුළුවන්. මම මේකට ඔලිව් ඔයිල් තමයි දාන්නේ. මේකට ඔයාලට නම් පොල් කිරි ටිකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් වතුර ටික එකතු කරන්න පුළුවන්. නමුත් ගෝවවල හොඳ වතුර ගතියක් තියෙන නිසා මම මොකොත් එකතු කරන්නේ නැහැ. තෙලෙන්ම හිඳෙන්න ඉඩ හරිනවා. ඉතින් ඔයාලට මේ කරියත් ඕන නම් කලින් මෑකරල් එක වගේ තෙල් හොඳට රත් කරලා ටෙම්පරාදුවක් හදලා ඒකට එකතු කරන්නත් පුළුවන්.
මේ වෙද්දි මෑ කරල් කරි එක හොඳින් හිඳිලා තියෙන්නේ. ඊළඟට රතුවල් එකට පරිප්පු වල ටික දාලා උයා ගන්නවා. ඉතින් රතුවල වලටත් කොස්සට දාලා උයන්න පුළුවන්. එහෙම නැත්නම් බෝන්චි කරි එකට දාලා මේක උයා ගන්නත් පුළුවන්. ඒ වගේ ඔයගොල්ලන්ට ගෙදර ඉතිරි වෙලා තියෙන එළවලු එකට මිශ්‍ර කරලා රසවත් කරිය සදා ගන්න පුළුවන්. රතුවල් එකට මම හොඳ උකු කිරි ටිකක් දැම්මා. මොකද කිරෙන් තමයි රතුවල් එක රස. රතුවල එක හොඳින් හිඳිගෙන එද්දි මම කොටාගත්ත අබ ටිකක් සහ සූදුරු ටිකක් දානවා. එතකොට රතුවල කරි එක ගොඩක් රසවත් වෙනවා. දාලා මේ විදිහට මිශ්‍ර කරලා ලිපෙන් ඉවත් කර ගන්නවා. ඉතින් මේ තියෙන මම අල්ල ගෝවසා කැරට් දාලා හදාගත්ත කරි එක. ඒකත් ගොඩක් ලස්සන පාටක තියෙනවා. ඊළඟට මේ තියෙන ලුණු ගස් දෙකක් හිනේ ලියාගෙන එහා පැත්තේ තියෙන්නේ බණ්ඩක ටික හිනේ ලියාගෙන ඊළඟට පොඩි කැරට් ගෙඩියකින් භාගයක් හිනේ ලියාගෙන තියෙනවා. උමිරිස් කරල් ටිකක් ලියාගෙන තියෙනවා. ඒක සලාදෙට දාගන්න පුළුවන් අපිට. ඊට අමතරව බණ්ඩක ටික මම තෙලෙන් හොඳින් බැදගත් වලට පේනවා ඇති. ඒකත් සලාදෙට එකතු කරනවා. ඊළඟට පොඩි තක්කාලි ගෙඩියක් කපා ගත්තා. ලුණු ටිකකුත් හිනේ ලියාගත්තා. ඒ වගේම දෙහි ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේකට ලුණු සහ සරානුව ගම්මිරි සහ ලුණු එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනද පුංචි පුංචි දේවල් ගොඩක් එකතු කරලා අපි ගොඩක් ලොකු සලාදයක් හදාගත්තා කියලා. මේක පවුලේ හැමෝටම රසට කන්න ප්‍රමාණවත්. ඉතින් මේ තියෙන මම හදාගත්ත සලාද, ඒ වගේම මේ තියෙන මම උයාගත්ත එළවලු මාළු පිණි ටික ඔයාලට පේනද හරිම ලස්සන පාටකට පෙනුමකට තියෙනවා කියලා. ඉතින් අපිට මේ එක කරියක් සලාදයක් වගේ හදාගත්තාම දවසක එක වේලක් පිරිමහ ගන්න සාමාන්‍ය ප්‍රමාණවත් වෙනවා. මේ වගේ අල මෑ කරල් හාල් මැස්සෝ කරිය, ඒ වගේම සලාඩ් එක මොන හරි බැදුමක් එක්කලා මේ වගේ බත් ටිකක් කන්න පුළුවන් දවසකට. ඉතින් ඔයාලට අද වීඩියෝ එකේ මම පුංචි අදහස් කීපයක් විතරයි දුන්නේ. ඔයාලට ඔයාලගේ ගෙදර ඉතිරි වෙන එළවලු ඒ දේවල් එකතු කරලා ගැළපෙන විදිහට මැච් කරලා මේ වගේ කරියස් හදාගෙන කන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් මේ ක්‍රමය අනුගමනය කරන්න. ඔයාලට සතියක් දෙකක් මාසයක් යද්දී ලොකු ඉතිරියක් තියෙනවා කියලා දැනේවි. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.